soft kira last time ketemu macam ni kiri ni. Ini mata mampal lah macam tu soft. Oh teruk kuma soft ni kira. Mampu segan ni. Mama masa dekat kini dalam tamai. Mata hari itu mang haji siam minum lor dia pun. Mereka ini dalam mereka bibi ini lah. Minum dia bonu nampas. Kata kodak lapeno. Ya ada. Apa yang dia monohar si mentia ni dalam mata lapeno lagi. Kata itu lapeno alam tak teruk dia. Wagakih mau pernah teragan dengan bunga monardi itu kita kalpana kerana, ekor dia api kalpana kerana bunga itu mai search kan dekat dana, kalau siapa tu mau nak kerja dengan bunga, shopping kerana dekat orang nak kerja ini, hari sini dekat kita tadi, mereka tu hari apa ni, kita tu sahaja guna bunga, hari ini kita mai, mei mesin ni kita sah, bunga kiri dia tu, nitera untuk kerana dia nak ber, ekor tu heat tu, mungkin memory kita siapa, mea belawan tu, kan? Mau kita ini kita ni ada monoa kita faham. Sekarang ni macam tu, ekah sebahaya itu adjust kerana partai memang kita ni mulai faham kerana. Ekah ni sekarang ni kaki kita ni macam ni, memang ni kan ini kerana tu. Apa nanti? Apa kita ini pilih sebab tu kan ni baru. Ni terang malu kita ni macam ni kita ini kerana apa ni? Ekah ni sekarang, upaya kita ini kerana non ni terang mahir kerana dia ni. Mereka search protector kita di Lankare, ahli teknik sekarang kita, especially hada agan kita. Search protector kita ni, search guard dia tu, mereka arsal dia ni gamal. Kalau mau ada kita lihat, tiada mereka tiada 110 ni ker, 220 keran, tiada 110 keran ni ker. Ada kita making 110 keran ni heat tu, mereka mesin ni ker, Jepun ini lah ni 110 ni dia tu. Apa tu mereka 220 keran lagi, nak pulua. Pasti dia ni 220 keran lagi, tetap. Board dekat mana sih nama? Ipar farmer juga saya pro dekat mana sih nama pun dia. Ikan sapi, ini dia tu mungkin dengan ni. Ada beberapa dapat letter sah. Mereka sekarang ni sekarang sah. Mereka sekarang ni. Apa yang kami tanya ini tu mungkin kerana. Ini kami tu ada time meter tu tengah pulut dia mah. Awal tu dah ada pisah kita ni anak kita. Mana hari board dekat yang short tak tahu. Apa itu dah? Waktu hari dah waktu hari ada orang. Ini mungkin kerana ini pisah protector ini kerana apa? मित वैधी कारण टेका एक बार टेक गन्नो शॉर्ट टेक कीने के तेरो वैधी कारण टेक गन्नो कीने के ने ये मोबाइल आपके दी वैधी कारण टेके यान्ने नो दी मैं स्विच चेकिंग ऑफ करना ये आती मेलो वैधी कारण टेक गन्नो पर यान मशीन ने के गन्नो कीने के तेरो पिच्चे नो कीने के ये अवस्था आपकी मेकिंग Karena tegar dengki ada ni, dengki lagi juga ada ni, aku lagi nak juga ada ni, poli kumingi lagi, macam mana ada ni, kita ni, kata awak dia pernah dengki ya, itu kita pun kerana kerana ni, tapi itu hati yang keran, itu kerapan kaki ya, kerapan ni, poli kita kira kira ni, customer kita ni, mereka dengki ada ni, tapi perlu try kan, ya apa tak perlu, customer ni ada dia tu. Tapi kalau mau dengar, kita kata macam ni, borukan, yakin, kan? Orang tu dengar, kira nak kemana? Condition dah, no dengar pastor hanya nak kepada. Customer nak surah kita pastor pun apa? Ini kerana mana? Langkah ni, mana orang tu dengar sistem yang tipis ni, tapi sah. Api benda mana? Full insurance kerana api langkah ni kita mesin ni kan? Mereka macam ni, ini kerana mana?
Kita kota hydrogen molek mamnya pahitlo kayaknya hydrogen molekulas kira kan, makanya hydrogen gasnya kan itu rak hadal, badan uragan kaca apa yang gini, molekulnya kan badan uragan itu kota mah insaya nak sahmi karena imunik itu medical, itu aja yang dekat kau dia, kita kota ini ke paham sih karena imunik itu biasa dia anak hati, awal itu saya ini dalam bagi hati, mana ini ke paham sih karena ini hydrogen molekulas ready make, itu hydrogen ready make itu mah strong. Mesin hadir kampanye ini kita mau beli ini kita add kena ini gimana ini gimana kantor itu asal itu aja add kena apa mereka add kena sih api kampanye mereka dah mati api kampanye pahadil dia bilang mereka api add kena itu mereka pahucikan promokan ya api kalau ada hodai ini sebahari kau mau yang itu lagi mana hamil asalnya mana telepon mana enak gati ya, tamai lah dekat ini fitting nasional kerana enak, tapi ekor ada ke pahami cikarana promote kerana ni ekor, abis national tiada ni saya fit cikar ekor, ni kerana saya dekat ni tu, me mana baby ote ke sama ni guna kerana, behit guna melaka pahami cikar sudah ini mana, toxin me strong water mana, high molecules me kan, abis tu medium high low hari, ini waktu mana tiada high molecules medical kiyanne ekthama toxin medicine kiyanne e toxin eke thiyena toxin pawa nathi kirime hakiyawak thiyena nisa puluwan tarang api kiyenawa behet bona kenek nam mul avasthave yada baby water ekak e welawa vithara bonna kiyala naththan behet thiyena api behet bonne mokak hari heduwagane eke thiyena toxin kiyala api me machine ekak toxin kiyala nawathara e ledeeta thiyena behet ne eka eka nisa e mul avasthave api vishwas karanawa ehema paarchi karanna kiyala අපි විශ්වාස කරනවා ඊට පස්සේ ආගේ රෝග ලක්ෂණ අඩු වේවි. පහු කාලෙදී බෙහෙත් බීම අරගන්න පුළුවන් වෙයි. අපි වාරපොතේ වගේම ෆස්ට් again free service එකක් මාසෙකට ඊට පස්සේ ඉන්නේ. ඒ වෙලාවට අපි ගොඩක් වෙලාවට අහන්න කැමති. අපි දැන් අඩුම ගානේ සිද්ධාලේකට යට පාවිච්චි කරන්න නැහැ කියලා. ඕනම ලෙඩකට සාමාන්‍ය මේ සාමාන්‍ය අපේ ශරීරයේ තියෙන වතුර මේ වගේ වතුරකට මාරු කරගත්තොත් ඒ කියන්නේ අපේ ඕනම රෝගයක් සුව කිරීමේ හැකියාවක් තිබෙනවා. මම ඒක කියනවා මෙන්න මේ විදිහට. අපිට මුලින්ම වතුර තිබහ දැනෙන්නේ උගුර කට වේල්ලානේ ඇත්ත කතාව අපි යෝක උගුර කට වේල්ලාට සමහර කඩ අපි කාර්ය බහුල වුණාම පොඩ්ඩක් වතුර බොනවා මුත්‍ර කරන්න යන වෙන නිසා සමහරක් වෙලාවට ඒකත් බී ගන්න වෙලාවකුත් නැහැ එතකොට උගුර සතුට්ටක් බීලා පොඩ්ඩක් උගුර කට වේල්ලා ටික කරගෙන යන ගමනකුත් අපි යනවා හැබැයි උගුර කට වේල්ලා කියන එක දැනෙන කීදී වේදනාවක් එක්කම කවුරුහාලේදී අපි මේක රවට්ටන රවට්ටගෙන යන අතරේ උගුර කට වේලීම ඇඟ පුරා වේදනාවක් එක දැනෙනවා. ඒ කියන්නේ උගුර කටින් එහාට ඒ වේදනාව දැනෙනවා. අපි අඳුරගන්නේ නැහැ ඒක
මේක අපිට වතුර තිබහ පිපාසය කියලා ගන්න බගන්නේ. අපි කරන්නේ මේක ඇඟේ වේදනාවක් යම් කිසි රෝග ලක්ෂණයක් කියලා. අපි යනවා බෙහෙත් ගන්න. වේදනා නාශක මොන්න. කොහේ හරි වේදනාවක් කියලා තෝටියම් අමාරුට යනවා බෙහෙත් ගන්න යනවා. එක එක ප්‍රශ්න. හැබැයි ඒකින් වෙන්නේ අපි හිතම වතුර නැතුව මැරෙන්න යන ගහකට පොර දානවා වගේ වැඩක් කියලා. ඒ වෙලාවේ අපි අඳුනගත්තා මේ අපි වතුර බීම තිප්පිපාසයේ මගහැරපු නිසා තමයි මේ වේදනාව පටන් ගත්තේ කියලා. අපිට ඊට ඉස්සෙල්ලම මේකෙන් ගොඩ යන්න ඕනේ. දැන් අපි කියන්නේ ඇයි වතුර නොබී ඉන්නේ? ඇයි වතුර මගහරින්නේ? වතුර බියම පහසු අපහසුතාවයක් දැනෙනවා. වතුර ගොඩක් බොන්න වෙනවා. එතකොට මුත්‍ර කරන්න යන වෙලාවක් නැහැ. අඩු ප්‍රමාණයක් බීලා වැඩි ඉෆෙක්ට් එකක් දැනෙන විදිහට මේ මැෂින් එක හදලා තියෙනවා. එතකොට මුත්‍ර කරන්න එච්චර වාර ගන්න කියන්න දෙන්නේ නැහැ. වතුර ප්‍රමාණය බොනවා. එතකොට අර පිපාසය කියන එකත් නැහැ. ඇඟේ අමාරුත් නැහැ. එතකොට අපි ටාගට් කරන්නේ අපි විශ්වාස කරනවා මේ වෙනකොට ගොඩක් දේවල් රෝග ලක්ෂණ කියලා අපි වෙනස් විදිහට අඳුනගන්නේ උගුර කටේ වේලිලා දැනෙන වේදනාවට එහා ගිහපු ඇඟ පුරා ඇඟ අපේ සම්පූර්ණ ශරීරය පුරා දැනෙන වේදනාව කියලා. අපි ඒක තමයි නැති වෙන්නේ මුලින්ම එන මේකෙන් වෙනම එනර්ජි එකක් තව කතන්දර වගේක් තියෙනවා. මූලිකවම මනුස්සයාට සුවයක් දැනෙන හේතුව උනතර කියලා අපි විශ්වාස කරනවා. දැන් මේ දැන් මේක බලන් ඉන්න කට්ටි මහ ජනතාවට කියන්න පුළුවන් මේකේ මේ මේකේ නම මොකද්ද? ඒ සම්බන්ධයෙන් මේ නමයි ඒ වර්ගයයි නිස්පාදනය එකක් තියෙන රටයි පොඩ්ඩක් අපි මේකේදී ගොඩක් වෙලාවට මේ මැෂින් එක විකුණන මම ලොකු කතන්දර කියලා ORB එක PH එක TDS එක ගැන කලා ලොකු විස්තර කියලා. හැබැයි හදපු මිනිස්සු කියපු කතාවක් තියෙනවා. හද මනුස්සය කියලා තියෙන්නේ එයා සාස්ත්‍රීය ඔහුගේ පිරිත් කරපු වතුර ප්‍රේ කරපු වතුර ගොඩක් ඒ වගේ ජලානුවල වෙනස් වීම බලලා තියෙනවා. එයා දැනගෙන තියෙනවා ආධ්‍යාත්මික බලෙන්ම විතරයි රෝගයක් සනීප කරන්න පුළුවන්. කියන්නේ සරලම කියනවා නම් පිරිත් වතුරේ යම සෑහෙනයක් කරන්න පුළුවන් කියတဲ့ මේ මෙයා තේරුණා තියෙන්නේ. හැබැයි පිරිත් කරගෙන ඉන්න බෑ. හැමදේම පන්සලට දුවන්නත් බෑ. හැමදාම පිරිත් වතුරක බොනෝ වගේ අදහසක් තමයි මෙතන තියෙන්නේ අත කතාව. එතකොට අපි ලොකුවට ලොකු කතන්දර කියපුවාට ප්‍රේ මෙච්චර තියෙනවා ප්ලැටිනම් මේක ජපාන් අපමණ කිව්වට ඇත්තටම වෙන්නේ අපේ පන්සලේදී හැමදේම පිළිත් කරපු වතුරේ වගේ තමයි මේක දිවෙන්නේ. එතකොට අපි දන්නවා ඒ දායකනම පිළිදකට මූණට වතුර ටික අපි වතුර ඉස්සත් නේද හැම වෙලේම කියලා අපි අහලා තියෙනවානේ. ඒ දෙම තමයි මෙතන වෙන්නේ. මෙතන වැඩක් කරන මේ තාක්ෂණික ප්‍රයත්න ජපානයේ. ජපානයේ මේක අක්ෂරෙන් හදාගන්නේ මේක කියන්නේ කැන්ඩල්ලේ කන්ගෙන් කියන. එතකොට මේක හය තමයි. ඉනිෂියලි මේක කන්වර්ට් කරනවා රිඩක් හයිඩ්‍රජන් රිච් රිඩක් වෝටර් කියන එක. හයිඩ්‍රජන් රිච් රිඩක්. ඒක පැහැදිලිවම වෙනවා. හයිඩ්‍රජන් රිච් කියන එකේ තේරුම මේ ප්ලේට් තියෙනවා මේක ප්ලැටිනම් ප්ලේට්. එතකොට ඒවා ඒ වලින් විද්‍යුච්ඡේදයක් කරලා හයිඩ්‍රජන් මොලිකියුල්ස් ජෙනරේට් කරනවා. ඒක උඩින් මට්ටමට යන්න ඕනේ මේ ස්ට්‍රෝමිජේදී. එතකොට මේක ජපානයේ හදුවට ඒකට සමානව හදපු එකේ සාමාන්‍ය බැලූ බැලීමට පේන්නේ pH එක අපි දුන් pH ලිට්මස් පරීක්ෂාවේදී හරවන්නේ 10.5 9 8 කියලා. ඒ සමානක් කම්පැනිස් මෙන්න මේ තාක්ෂණය කරගන්න බැරුව වෙන විදියට මේක ඇල්කලයින් වෝටර් කියලා හඳුන්වගෙන යනවා. එතකොට ඒගොල්ලෝ ඇල්කලයින් කියන එකට ඇඩ් කරන වෙනම කිමිකල්. කියන්නේ ඇල්කලයින් කියන්නේ වාෂ්ම කියන වචනේ. එතකොට මේක මේ වතුර වලට කිසිම දෙයක් ඇඩ් නොකර විද්‍යුත් විච්ඡේදනය කරන තාක්ෂණයේ වෙනුවට ඇල්කලයින් මේ කාටිජ් එකක් ඇඩ් කරලා වාෂ්ම වතුරට නිරන්තරයෙන් එකතු කරලා මෙන්න වාෂ්මයක් කියලා පෙන්නන ක්‍රමයක් ලංකාවේ චීනෙත් මේක තියෙනවා. ජපානය වගේ රටක කොහොමද මේ බීරෙන්නේ කියන්නේ මොකද මිනිස්සුන්ට අහිත කරන නිසා ඒවත් ලංකාවට ඇවිල්ලා විකුණනවා. හැබැයි මේකෙදි වෙන්නේ කිසිම දෙයක් ඇඩ් කරන්නේ නැහැ. පැහැදිලිව කිසිම කිමිකල් යන්නේ නැහැ. දෙන්නේ 10.5 එකම ඇස්පෙගේ වතුර තමයි 10.5 වල මාරු වෙන්නේ. වැඩගත්ම දේ එක මේකෙදි වැඩගත්ම දේ තේරුම් ගන්න ඕනේ ඇල්කලයින් වෝටර් කියන්නේ එක නෙමෙයි මේ. අපි වාෂ්ම කියලා 10.5 කියලා විතර හඳුනගත්තත් අපි ඕලෙවල් වල හිතා කරගන්න වාෂ්මයම කියන අදහස මෙතන නැහැ. යම්කිසි ඒ වාෂ්මයේ කියන අදහස මේකේ තිබ්බනම් 10.5 කියන එක ලීයකට දැම්මොත් ඒ කියන්නේ ඇස වහනකට ගලියකට දැම්ම ලීය පිච්චෙනවා. අයියෝ බඩවැල් පිච්චෙනවා. දැන් ඉතන වෙනස් දෙකතාවක් මෙතන තියෙනවා. ඒක සමහරක් වෙලාවට මමවත් දන්නේ නැහැ කියලා තමයි හරිම උත්තර දෙන්නේ. මොකද ඒක
secret එකක් ජපානයේ හංගගෙන ඉන්නවා. ඒක කාටවත් හොයාගන්න බෑ. අපිට වෙන විදියකට මාකට් එක යනවා නම් මෙහෙමයි කියන කතාවක් සමග health ministry එකේ pharmaceutical device එකක් මේකේ ලෙඩසෝ වෙනවා. නැත්තම් මෙතන ගහලා තියෙනවා happy කියන mark එක. ඒකේ තියෙනම තමයි එතන ඒගොල්ලෝ සාපිට කරනවා disease prevent කියන එක සහ health management කියන එක. ඒ සාහිත්‍ය ඒගොල්ලෝ සාපිට කරන්නේ මේ දෙක. සාමාන්‍යයෙන් මේ වගේ මේ සාහිත්‍ය කරන්නේ නැහැ. ප්‍රසිද්ධියේ කොමනම කම්පැනි එක මොනවද කියනවා. මේ මේකට මේ හැම සම්මානයක්ම සහ මේ ජපාන් සෞඛ්‍ය මිනිස් හෙල්ත් මිනිස්ට්‍රියේ ප්‍රොෆෙසර් ඩිවයිස් ඇක්චුවල් එක පාව මේකට තියෙනවා. මේ මට්ටමට සාමාන්‍යයෙන් යන්න මැෂින් එකට අවුරුදු 10ක් විතර පාවිච්චි කරලා ප්‍රී සේල් සර්ටිෆිකට් එක තිබිලා ඊට පස්සේ තමයි මේ මට්ටමට එන්න වෙන්නේ. මේ දක්වා සයිඩ් ඉෆෙක්ට් එකක්වත් තිබ්බා නම් අපි අඳුරගෙන ඉවරයි, ජපාන් අඳුරගෙන ඉවරයි. එහෙනම් මේ සාක්ෂි හම්බෙලා නැහැ. එහෙම නෝනම් මම ලංකාවට ගේන්නේ නැහැ. මම පොලිස් සාක්ෂි මේ කරන්නේ ලීටර 5000ක් යනවා මේක පාවිච්චි කරලා ඇති. ඒත් මම බලපු විදිහ ලීටර 38000ක් ලංකාවට පොල්ඩියට ගිහින් ලීටර 38000ක් තමයි මම දැකලා තියෙන්නේ. ලීටර 38000ක් කියන්නේ සාමාන්‍ය ලීටර 3-4ක් ප්‍රමාණය කිසිම වීදමක් නැතිව මූලික වීදමෙන් පස්සේ කිසිම වීදමක් නැතුව කස්ටමර් පාවිච්චි කරනවා. ඒ බොහොම ස්තුතියි. ඔකේ. දැන් මේ ගොඩක් මතකයි. එහෙම අතුරු එක. මඩම් මෙතන මේක. අසයි අතුරු එකද? අපද ආමි තුන් ෆෝන් එක